ICC ලෝක කුසලාන සංචිතය නම් කරයි. ලෝක කුසලාන 2020 ක්‍රිකට් තරඟාවලිය නිමවීමෙන් පසු ජාත්‍යන්තර ක්‍රිකට් කවුන්සිලය විසින් තරඟාවලියේ කණ්ඩායම නම් කිරීමට කටයුතු කර තිබේ. ක්‍රීඩකයන් 12 දෙනෙකුගෙන් සමන්විත මෙම කණ්ඩායමේ ස්ථානයක් හිමි කර ගැනීමට කිසිදු ශ්‍රී ලාංකික ක්‍රීඩකයෙකු සමත්ව නොමැත. මෙම කණ්ඩායමට ලෝක ශූර ඉන්දීය කණ්ඩායමෙන් ක්‍රීඩකයන් සිව් දෙනෙකු එක් කර ඇති අතර දකුණු අප්‍රිකාවෙන් සහ එංගලන්තයෙන් ක්‍රීඩකයන් දෙදෙනෙකු බැගින් නම් කර තිබේ. දකුණු අප්‍රිකානු නායක ඒඩන් මාක්‍රම් මෙම කණ්ඩායමේ නායකයා ලෙස නම් කර ඇති අතර ලෝක කුසලාන තරඟාවලියේ වීරයා වූ ඉන්දීය කඩුලු රකින ක්‍රීඩක සංජු සැම්සන් එම කණ්ඩායමේ කඩුලු රකින්නා ලෙස නම් කර තිබේ. සංජු සමග පාකිස්තානයේ සහිබ්සාඩා ෆර්හාන් ආරම්භක පිතිකරුවන් ලෙස නම් කර ඇත. ඉන්දීය ක්‍රීඩකයන් වන ඉෂන් කිෂන්, හර්දික් පාණ්ඩ්යා සහ ජස්ප්‍රීත බුම්රා සමග දකුණු අප්‍රිකාවේ ලුංගි එන්ගිඩි, එංගලන්තයේ විල් ජැක්ස් සහ අදිල් රෂීඩ් එමෙන්ම බටහිර ඉන්දීය කොදෙව් පෙළේ ජේසන් හෝල්ඩර් සහ සිම්බාබ්වේ ක්‍රීඩක බ්ලෙසින් මුසරබානි මෙම කණ්ඩායමට නම් කර ඇත. තරග හතරකදී කඩුලු 13ක් බිඳ දමමින් අවසන් තරගය වන තෙක් පන්දු යවන්නන් අතර පෙරමුණ ගෙන සිටි ඇමරිකාවේ ශැඩ්ලි වැන් ෂොල්වික් 12 වෙනි ක්‍රීඩකයා ලෙස නම් කර තිබීමද විශේෂත්වයකි.